අද අපි කතා කරන්න යන්නේ මාකට් එකේ තියෙන හොඳ රිවර්සල් පැටර්න් එකක් ගැන. මේකට අපි කියනවා head and shoulder pattern එක කියලා. head and shoulder pattern එක. එතකොට මෙතනදී වෙන දේ තමයි මෙන්න මේ විදිහට මාකට් එක මෙන්න මේ වගේ යන මාකට් එකක අපිට මාකට් එකේ high points වලදී head and shoulder කියන එක අපි sell entries ගන්න pattern එකක්. එතකොට ඒක නිසා මාකට් එකේ ඉහළින් තමයි කොහොමත් හැදෙන්න ඕන. එතකොට මෙන්න මේ විදිහට යන මාකට් එක එක තැනකදී අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ දෙයක්. මෙන්න මේ විදිහට යනවා මාකට් එක හයි එකක් හදනවා. නැවත පහළට ඇවිල්ලා ලෝ එකක් හදනවා. ඊට පස්සේ නැවත හයි පොයින්ට් එකක් හදනවා. හරි. ඊට පස්සේ නැවත මෙහෙම ඇවිල්ලා ලෝ එකක් හදනවා. ඊට පස්සේ මෙන්න තුන්වෙනි හයි එකත් හදනවා. මේකට තමයි අපි කියන්නේ head and shoulder pattern එකක් කියලා. එතකොට මේකෙදී මෙතන ඔයාලට පේනවා එක ලෝ පොයින්ට් එකක් මෙතන ඔන්න දෙවෙනි ලෝ පොයින්ට් එක පේනවා. මේක ඕනනම් මේ විදිහට තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම පහලින් තියෙන්න පුළුවන්. හරි. ඒ වගේම තමයි මෙන්න මේ පහළ ලෝ පොයින්ට්ස් දෙකත් මෙන්න මේ විදිහට එක සමානව තියෙන්න ඕන කියලා දෙයක් නැහැ. මේකේ මේ ලෝ පොයින්ට් එකත් මෙහෙම ඉහළින් තියෙන්න පුළුවන්, පහලින් තියෙන්න පුළුවන්. හරි. එතකොට සම්පූර්ණ ගත්තට පස්සේ මේකට තමයි අපි head and shoulder pattern එකක් කියන්නේ. ඒ කියන්නේ මේ තියෙන මිනිස්සෙගේ ඔළුව වගේ අපිට මෙතන පේනවා. ඒ වගේම මෙතන shoulders දෙක වගේ මේ දෙක අපිට පේනවා. ඒක නිසා head and shoulder කියලා කියනවා. හරි. එතකොට මේකෙදි නිකන් අපි පැටර්න් එකක් විදිහට මාකට් එකේ chart එකේ බලද්දි බලන්න ඕන දෙයක් තමයි මෙන්න මේ high point එක පළවෙනි high point එක සහ තුන්වෙනි high point එක මෙන්න මේ මැද high point එකට වැඩිය පහළින් තියෙන්න ඕන. හරි. මෙන්න මේ මැද high point එකට වැඩිය පහළින් තියෙන්න ඕන. මේක අපි අනිවාර්යෙන් බලන්න ඕන දෙයක්. හරි. එතකොට ඒත් එක්කම අපි මෙන්න මෙතනින් මේ පැටර්න් එක අඳුරගත්තට පස්සේ මෙන්න මෙතනින් අපි මෙන්න මේ විදිහට ලයින් එකක් ඇඳ ගන්නවා. ඒ ලයින් එක ඇඳගන්නේ මෙන්න මේ ලෝ පොයින්ට්ස් දෙක මාක් කරගෙන. මෙන්න මේ ලෝ පොයින්ට්ස් දෙකට තමයි අපි මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් විදිහට මෙයාව යා කරගන්නේ. හරි. එතකොට මේ ලෝ පොයින්ට් එක ටච් වෙන්න මෙහෙම ඇඳගත්තා. ඊළඟ ලෝ පොයින්ට් එක ටච් වෙන්න මෙන්න මේ විදිහට ඇඳ ගන්න. හරි. එතකොට මේකේ එන්ට්‍රි එකට අපි යන්නේ කොතනින්ද? එන්ට්‍රි එකට අපි යන්නේ මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට පහළට එන මාකට් එක මේකට අපි කියනවා සාමාන්‍ය මේක ට්‍රෙන්ඩ් ලයින් එකක්. එහෙම නැත්නම් නෙක් ලයින් එක කියලා කියනවා. මේ විදිහට පහළට එන මාකට් එක මෙන්න මේ විදිහට නෙක් ලයින් එකේ යම්කිසි හොඳ බ්‍රේක් අවුට් එකක් සෙල් කැන්ඩල් එකකින් කරොත් මෙන්න මෙතනදී අපිට මාකට් එකට එන්ටර් වෙන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතනදී අපිට මාකට් එකට එන්ටර් වෙන්න පුළුවන්. ඔයා දාන යම්කිසි ඩොලර්ස් ප්‍රමාණය දාලා මෙතනදි ට්‍රේඩ් එකක් අපිට ඕපන් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මේ නෙක් ලයින් එක බ්‍රේක් කරලා මාකට් එක පහළට ඇවිල්ලා නැවත මෙයා මෙන්න මේ විදිහට රීට්‍රේස්මන්ට් එකක් එහෙම නැත්නම් රීටෙස්ට් කරන්න යනවා කියලා අපි කියනවා. මෙන්න මේ ලයින් එක නැවත ටච් කරලා එන්න යන අවස්ථා තියෙනවා. හරි. එතකොට මෙන්න මේ ලෙවල් එකේදීමුත් අපිට ඕනනම් පුළුවන් මාකට් එකට එන්ටර් වෙන්න. හරි. එතකොට මේ පැත්තේ නම් අපිට හොඳ සපෝට් රෙසිස්ටන්ස් ලයින් තියෙනවාද කියලා බලාගෙන ඒව මාක් කරගන්න පුළුවන්. එතකොට මෙතනට ඇවිල්ලා අපි ප්‍රෙඩික්ට් කරන්නේ මාකට් එක මෙන්න මේ විදිහට මෙහෙම දෙයක් වෙයි කියලා. හරි. එතකොට අපි ස්ටොප් ලොස් එකක් සහ ටේක් ප්‍රොෆිට් එකක් දාගන්නේ කොහෙන්ද? මේකේ අපි ස්ටොප් ලොස් එකක් දාගන්නේ මෙන්න මේ හයි පොයින්ට් එකට ඉහළින් අපිට ස්ටොප් ලොස් එක දාගන්න පුළුවන්. හරි. ස්ටොප් ලොස් එක මෙන්න මේ හයි පොයින්ට් එකට ඉහළින් දාගන්න පුළුවන් SL එක. ඊට පස්සේ එහෙම නැත්තම් එතන ඔයාට හරියට රෙසිස්ටන්ස් ලයින් එකක්වත් නේ මෙන්න මේ පැත්තෙන් එන හොඳ රෙසිස්ටන්ස් ලයින් එකක්වත් එහෙම දෙයක් නැත්තම් මෙන්න මේ ලෙවල් එකට ඔයාට අරන් යන්න පුළුවන් ස්ටොප් ලොස් එක. හරි. ස්ටොප් ලොස් එක බලද්දී හොඳ සපෝට් රෙසිස්ටන්ස් ලයින් වලට ඉහළින් සහ පහළින් දාන්න. හරි. එතකොට මෙතන ගත්තට පස්සේ අපි ටේක් ප්‍රොෆිට් එකක් අරගන්නේ කොහෙන්ද? ටේක් ප්‍රොෆිට් තියන්නේ මේකේ ඔයාට පේනවා මෙන්න මෙතන මේ හයි එකේ ඉඳලා මෙන්න මේ ලෙවල් එකට උස. මෙන්න මේ උස අපිට මෙන්න මෙතනට මේ විදිහටම අරගෙන යන්න පුළුවන්. දැන් මෙතනින් එන්ට්‍රි ගත්තා නම් මෙන්න මේ විදිහට අරන් යන්න පුළුවන්. එතකොට අන්න ඒ උසට ඔයාට මෙන්න මෙතනින් TP එකක් තියාගන්න පුළුවන්. තව විදිහක් තමයි දැන් මාකට් එක මේ විදිහට පහළ ඉඳන් මේ විදිහට ලෝ පොයින්ට්ස් හදලා තියෙනවා නම් ඔයාලට පේන්න පැහැදිලි ලෝ පොයින්ට්ස් මෙන්න මෙහි තියෙනවා නම් ටාගට් කරන්න පුළුවන් ඔයාගේ ටේක් ප්‍රොෆිට් එක විදිහට.
හරි. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් තියන්නේ මෙන්න මෙතනට ටේක් ප්‍රොෆිට් එක. එහෙම නැත්නම් TP එක මෙන්න මේවට අපිට අරගෙන එන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් කියන පැටර්න් එක අපි යූස් කරන්නේ. දැන් අපි බලමු මාකට් එකේ මේ වගේ දෙයක් බලපු විදිහට යම්කිසි දෙයක් මෙන්න මේ ලෙවල් එකේ වෙලා තියෙනවා කියලා. ඒක අපි බලමු. මෙන්න මේ විදිහට අපිට මාක් කරගන්න පුළුවන්. මෙතන ලෝ පොයින්ට් එක මෙතන ඉඳලා මෙන්න මේ විදිහට ඉහළට යනවා. නැවත මෙහෙම පහළට එනවා. ඔන්න ලෝ පොයින්ට් එකක් හැදුවා. ඔන්න දෙවනි හයි පොයින්ට් එක හදනවා. ඔන්න දෙවනි ලෝ පොයින්ට් එක හදනවා. ඔන්න ඊට පස්සේ තුන්වෙනි හයි පොයින්ට් එක හදනවා. මේ හයි එකට පහලින් නේ. මේ දැක්කනේ මේකට සමානවම නෙමෙයි මේක තියෙන්නේ. ඉහළින් තියෙන්නත් පුළුවන් මේ. ඒ වගේම තමයි ලෝ එක. මේ ලෝ එකට සමානවම නෙමෙයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔන්න ලෝ එක හැදුවා. දැන් අපිට පේනවා මෙතන හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් කියන පැටර්න් එකක් තියෙනවා කියලා මේ. පළවෙනි හයි එක තියෙනවා. හෙඩ් එක තියෙනවා. මේ ෂෝල්ඩර්ස් දෙක මේ හෙඩ් එක. මේ දෙවෙනි හයි එක තියෙනවා. ඔන්න තුන්වෙනි හයි එක තියෙනවා. ඊට පස්සේ අපි මොකක්ද කරගන්නේ? මේක දිහා බලලා ඉවර වෙලා අපි මෙන්න මේ විදිහට මේ ලෝ එක සහ මෙන්න මෙතන තියෙන ලෝ එක යා වෙන්න මෙන්න මෙහෙම ටච් වෙන්න නෙක් ලයින් එකක් ඇඳ ගන්නවා. හරි. නෙක් ලයින් එකක් ඇඳ ගන්නවා. අන්න එතකොට ඔයාලට පේනවා මෙන්න මෙතනදී යම් කිසි බ්‍රේක් අවුට් එකක් නේ. මම කිව්වා හොඳ බ්‍රේක් අවුට් එකක් සිද්ධ වෙන්න ඕන කියලා. එක්ක මරුබෝසු කැන්ඩල් එකකින් එහෙම නැත්නම් හැම කැන්ඩල් එකකින්. මෙන්න ඔයාලට පේනවා හොඳ පවර්ෆුල් බ්‍රේක් අවුට් එකක් මෙතන සිද්ධ වෙලා තියෙනවා. අන්න ඒ දේත් එක්ක අපිට පුළුවන් නේ මෙන්න මේ ලෝ පොයින්ට් දෙක බලලා තමයි මං නෙක් ලයින් එක ඇඳගත්තේ. මෙතනදී මාකට් එකට එන්ටර් වෙච්ච කෙනෙක්ට මෙන්න මේ විදිහට ටේක් ප්‍රොෆිට් එක තියන්න පුළුවන්. මෙන්න මේ උස ටේක් ප්‍රොෆිට් එක විදිහට තියාගන්න පුළුවන්. මෙන්න මේ උසම මෙතනට අරන් ගිහිල්ලා හරි. එතකොට යාගේ TP එක මෙන්න මෙතනට එන්නේ. මෙන්න මේ එහෙම නැත්තම් මං කිව්වනේ මෙන්න මේ ලෝ පොයින්ට්ස් බලලා අපිට ටේක් ප්‍රොෆිට් එක තියාගන්න පුළුවන්. එතකොට මේ විදිහට මෙතනට ටේක් ප්‍රොෆිට් එකක් තියපු කෙනෙක්ට ප්‍රොෆිට් එකක් මෙතනදී ඇවිල්ලා තියෙනවා. මෙතනින් මාකට් එකට එන්ටර් වුණා. දැන් මෙතනදී රීටෙස්ට් කරනකන් ඉඳලා එන්ටර් වෙච්ච කෙනෙක්ට මේ මෙතනදී අවස්ථාවක් ලැබිලා තියෙනවා. මේ රීටෙස්ට් කරනකන් ඉඳලා එන්ටර් වෙන්න බලන් හිටපු කෙනෙක්ට මෙතනින් මාකට් එකට මේ විදිහට එන්ටර් වෙන්නත් තිබුණා. හරි. මේ ස්ටොප් ලොස් එක මෙන්න මෙතනින් උඩට දාගෙන නේ මෙන්න මේ පොයින්ට් එකෙන් උඩට දාගෙන අපිට මාකට් එකට එන්ටර් වෙන්න තිබුණා. මෙතනින් එන්ටර් වෙන්නත් තිබුණා. මොකද මෙතන හොඳ පවර්ෆුල් කැන්ඩල් එකකින් බ්‍රේක් අවුට් එකක් සිද්ධ කරලා තියෙනවා. හරි. එතකොට ඒත් එක්ක අපිට මෙන්න මේ විදිහට මෙතනට TP එක තියාගන්න තිබ්බේ. ඔන්න ඉතින් අර හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් එකේ පැහැදිලි උදාහරණයක් අපිට තියෙනවා. ඒ වගේම තමයි මේකේ තව දෙයක්. මේ හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් එකේ මේ ලෝ පොයින්ට් එක යා කරද්දී මෙන්න මේ පැත්තට ඇන්ගල් වෙන විදිහට හරි මේ පැත්තට ඇන්ගල් වෙන විදිහට අපිට නෙක් ලයින් එක යා වෙනවා නම් ගොඩක් හොඳයි. ඒ කියන්නේ එහෙම එක තියෙන්න ඕනේ. එහෙම යා වෙන්න නම් මේ පැටර්න් එකේ මේ විදිහට තියෙන්න ඕන. සමහර වෙලාවට මේ විදිහටත් යා වෙනවා. ඒ කියන්නේ මේ දෙක සමාන වුණොත් මේ ලෝ පොයින්ට් දෙක සමාන වුණොත් මේ විදිහට යා වෙන්නේ. එහෙම නැතුව මෙන්න මේ වගේ තියෙන තැනක් කියන්නේ ගොඩක්ම පවර්ෆුල් තැනක්. හරි. එතකොට මේ පැත්තට යා වුණා කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ දෙයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. එතකොට බය නැතුව මාකට් එකට අපිට එන්ටර් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මෙතන ස්ටොප් ලොස් එක, මෙතන අපේ එන්ට්‍රි එක, මෙන්න මෙතන ටේක් ප්‍රොෆිට් එක. හරි. ඔන්න ඔය විදිහට හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර් කියන එක යූස් කරලා හොඳ ප්‍රොෆිට් එකකට අපිට යන්න පුළුවන්. හරි. එහෙනම් අපි මේ වගේම වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.